දැන් අපි ආවේ පෙරිය අරිච්චලේ දූපතට. පෙරිය අරිච්චලේ දූපත මේ දූපත් පන්තියේ තරමක විශාල දූපතක්. මීට වඩා විශාල දූපත් තියෙනවා. ඒ කියන්නේ හෙක්ටයාර 100 ගණක් තියෙන දූපතකුත් තියෙනවා. පෙරිය අරිච්චලේ දූපතේ ප්‍රමාණය හෙක්ටයාර 45.6යි. මේ තියෙන්නේ පෙරිය අරිච්චලේ දූපතේ තියෙන එකම පල්ලිය. සාන්ත අන්තෝනි මුනිතුමා වෙනුවෙන් තමයි මේකේ පුද සත්කාර කෙරෙන්නේ. දැන් අපි බෝට්ටු දෙකකින් තමයි මේ ගමන ආවේ. ජූඩ් අයියාගේ තමයි බෝට්ටු දෙකම. එකක් අරන් ආවේ අපි රසිකලා කට්ටිය ආව බෝට්ටු අරන් ආවේ අපි නිව්ටන් අයියා. අසංක ඇතුළු කට්ටිය ආව බෝට්ටු අරන් ආවේ. නම මොකක්ද අයියා? ජූඩ්. ඔයක් ජූඩ්ද? නිශාන්ත කියමුනේ. නිව්ටන් අයියා මේ දූපත ටිකක් විශාලයි සහ මේකේ ජනාවාස තිබුණ බවට තොරතුරු තියෙනවා. අපි කතා කරමු ටිකක් ගැන. හොඳයි. නුරණයි දැන් අපි මේකේ වටයක් ඇවිදිනකොට අර ජනාවාස වල තියෙන අවශේෂ ස්ථාන අපිට පේනවනේ. ඔව්. මට කියන්න ඉස්සෙල්ලාම ඇයි මිනිස්සු යන්නේ නැත්තේ මේකෙන්? පළමුවෙන් මම හිතන්නේ සම්පත් මහත්තයා ප්‍රශ්නයට උත්තර දෙන්න ඉස්සර මේ දූපත සම්බන්ධ එක්තරා සොඳුරු මෙන්ම අඳුරු යුගයක් ගැන කතා කරන්න වෙනවා. ඔබ දන්නවා අපි රට වෙලා ගත්ත මේ දැවැන්ත ප්‍රශ්නය, ජාතිවාදී ප්‍රශ්න. මේ ප්‍රශ්නයේදී මේ ප්‍රශ්නයට කලින් යුගයේ මම කියන්නේ මේ 80 දශකයේ මුල් භාගයේ. මේ මුල් භාගයේදී කල්පිටිය අපි සංචාරය කළ මෝත්තුවාරමාවට ස්ථිර පදිංචිකරුවන් කිහිප පොලක් මෙහි පැමිණ නවාතන්ගෙන රැකියාවේ නිරත වුණා. නමුත් ඔවුන් සතියක් වගේ ඉඳලා ගෙවල් වලට යනවා. 80 දශකයේ අගභාගයේදී එවකට මම පදිංචි වෙලා හිටියේ තවත් පවුල් 140ක් සමග එලිප්පන්දුව කියන දැන් අපි ඊගාවට යන දූපතේ. ඒ දූපතේ මහා ජනසංහාරයක් සිද්ධ වුණා LTT ත්‍රස්තවාදීන් අතේ. ඒ සිද්ධියත් එක්ක මතුවෙච්ච ආරක්ෂිත හේතුන් මත මගේ මිනිසුන් ඉලිප්පන්දුව කියන දූපත හැර ගියා. ඉන් පසුව ආරක්ෂක අංශවල නියෝග මත මට ඒ දූපතේ රැඳෙන්න ඉඩකඩ අවස්ථාව ලැබුණේ නැහැ මගේ පිරිසත් සමග. ඊට පස්සේ මම ආරක්ෂක අංශවල අනුමැතිය රැගෙන ඒ මිනිසුන්ගේ తాවකාලික පදිංචි තැනක් ලෙස මේ දූපත තෝරාගත්තා. මේක පෙරිය අරිච්චල කියන දූපත. ඉතින් කාලයක් යනතුරු මම හිතන්නේ වසර මේ හරියට මේ සිදුවීම 90 දශකයේ මුල් භාගයේ. ඒ ත්‍රස්තවාදී ප්‍රහාරය සිදු වුණේ 89 මගේ මතකයේ නිවැරදි නම් 89. ඇත්තටම දැන් ඒ අවධියේ තිබුණ රටේ තිබුණ තත්ත්වයක් එක්ක මේ ප්‍රදේශවල මිනිස්සුන්ටත් නැත්නම් ඒ ජනතාවටත් ඒ ප්‍රශ්න ඒ විදිහටම තිබුණා. ඒ සියලු දේවල් වලට කටුක දුෂ්කර අත්දැකීම් වලට මිනිස්සුන්ට මුහුණ දෙන්න සිද්ධ වුණා. මේකට නෑ දැන් අපි කතාව වෙනස් කරමුකෝ. හැබැයි අනිත් දූපත් වල දැක්කට වැඩිය විශේෂ ගස් වර්ග ටිකක් නම් මේකේ තියෙනවා. ඇත්තටම දැන් ඔබතුමා මේකේ වර්ගඵලයේ ප්‍රමාණය කිව්වා. ඔව්. 45.6ක්. 45.6ක් හෙක්ටයාර. ඉතින් මේක විශාල බිම් ප්‍රමාණයක්. ඒ එක්කම මම විශ්වාස කරනවා මම සමහර තැන්වල හොයාගෙනත් තියෙනවා. මේ දූපතේ ඊටාම අධික වර්ෂාපතනයක් තියෙන සමයට අපිට අර පල්ලියවත්තේදී වගේ වතුර හොයාගන්න පුළුවන් කමක් තියෙනවා. ආ කියන්නේ පිරිසිදු වතුර තියෙනවා. පිරිසිදු වතුර තියෙනවා. එතකොට දැන් ශාන්ත අන්තෝනි මුනිතුමා වෙනුවෙන් පල්ලියක් දැන් මේක පුංචි පල්ලිය ප්‍රමාණයෙන් පුංචි. හැබැයි පොදු සත්කාර කරනවා ඇතිනේ. දැන් මේ කාලේ වෙනකොට එහෙම කරනවද මිනිස්සු වෙලා මේකට මේ පුද පූජා පවත්වනවද? දැනට අද මම මේ බොහෝ කාලයකට පස්සේ ආවේ. ඉතින් අද මේ ඔබතුමා දැක්ක මෙතන ජනතාව නැති වුණාට වාඩි කීපයක් තියෙනවා. ඒගොල්ලෝ නවතෙන් ගත්තා. අනිවාර්යයෙන්ම වුන් ක්‍රිස්තු භක්තිකයන් නම් මේ වන්දනාව කරනවා. වුන් වෙනත් ලබ්ධිකයන් නම් වන්දනා නොකලත් ඒට ගෞරව කරන එක වළක්වන්න බෑ. ඒ මුහුදෙහි දූපත් තුල ජීවත් වෙන මිනිසුන්ගේ හැඟීම් ස්වභාවය. දැන් නිව්ටනයි මේ දූපතේ ටිකක් පැයක් කමාරක් ඇවිදිනකොට අපිට සම්පූර්ණ අර මුහුදෙන් වට වුණු ස්වභාවයට අමතරව එක තැනක මුහුද ඇතුල් වෙලා තියෙනවා. තව තැනක සමහර විට දූපත දෙකට බෙදලා වගේ තියෙනවා. නමුත් ඒත් මේකෙම කොටසක් විතර තමයි මේක ඇතුළත් වෙලා තියෙන්නේ. අනිවාර්යයෙන්. මට පොඩි විස්තරයක් කරන්න ඒක. මේක මේ සෝබාදහමේ බලපෑම දැන් සම්පත් මහත්තයා දන්නවා. අපි මේ රැඳිලා ඉන්නේ ලංකාවේ විශාලතම මෝයස් සහිත විශාලම කල්පිතිය අභිමුඛයේ. ඔව්. එතකොට මෙතනදී මූදේ සිද්ධ වෙන සෑම ක්‍රියාදාමයක්ම යම්කිසි ප්‍රතිශතයකින් මේ කලපුවාවට සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේ දෙකම ඉතා ආසන්නයේ පිහිටි නිසා විශාලත්වයත් පොඩි සමානකමක් දරන නිසා. ඉතින් මෙතනදී මූදෙහි ඇති වෙන කැළඹිලි ස්වභාවයන් ඍජුව බලපාන අවස්ථාවක් තියෙනවා මේ දූපතට.
එතකොට ඒ ස්වභාව ධර්මයේ නීති රීති වලට අනුකූලව මේ දූපතේ හැඩතල සුළඟේ දිශාවන් හා එක්ව ගලන දියකඩ එහෙම නැත්නම් කරන්ට් එක මොදෙහි ගලනේ දියකඩ හමුවේහි වෙනස් වෙන සුළුයි. ඉතින් මේ හුළඟ සමහර අවස්ථාවල බලපාන විදිහට මේ දූපතේ එක තැනක බේ එකක් එහෙම නැත්නම් බොක්කක් ඇති වෙනවා. මේකත් අපි හැමදාම කතා කළ ස්වභාව ධර්මයේ එක්තරා අපූර්ව නිර්මාණත්වයක් නිර්මාණශීලී බව. නිවුටන් අයියේ අපි ඊළඟට යන්න තියෙන කොහටද? අපි යනවා එලිප්පන්තිය. දැන් ඔයාට විශ්වාස මේකේ කවුරුත්ම මේ වෙනකොට නැහැ කියලා. පදිංචිකාරයෝ. ස්ථිර පදිංචිකාරයෝ නෑ මහත්මයා. අර මම කලින් එරමිතිව් වල සඳහන් කළ පරිදි සමහර දවස්වලට රාත්‍රී කාලයේදී මේ අවට රැට එළන දැල්පන්න රැකියාවන් කරන දීවරයින් අර පොඩ්ඩක් කැම ටික උයාගෙන කන බවක් නම් පේන්න තියෙනවා. මේ දූපත් සමූහයේ අපේ නිෂ්පාදක කණ්ඩායම ඇවිදිනවනේ. ඒතර ඇවිදලා මේ හැම තැනකම තියෙන සියලු දේවල් රූගත කරමින් මේ වෙනසේ තියෙන කෙටි කාලේ ඔබට පෙන්වන්න පුළුවන් කමක් නැහැ. මේ දූපත් වල තියෙන සුන්දර ස්ථාන සහ අපි කතා කළ යුතු අවස්ථා අපේ නිෂ්පාදක කණ්ඩායම රූගත කර ගන්නවා. වෙනස කණ්ඩායම මේ ගවේෂණය කරන්නේ ඔබ වෙනුවෙන්. අපි ඇවිදලා හොයාගන්න තොරතුරු පෙන්වන්නේ ඔබට.